Hi everyone, welcome to English Power Boost. I am Rishad Hassan. I am gonna teach you today nice phrase. ලස්සන phrase එකක්. මම ආවට කමක් නැද්ද? මම ගියාට කමක් නැද්ද? මම හෙට ආවට කමක් නැද්ද? මම දොර වැහුවට කමක් නැද්ද? අපි යූස් කරනවා නේද? කමක් නැද්ද? කමක් නැද්ද? කමක් නැද්ද? ඉංග්‍රීසි වලින් මොකද්ද කියන්නේ? Is it okay? එච්චරයි. Is it okay? කමක් නැද්ද? මම ගියාට කමක් නැද්ද? Is it okay if I go? If කියලා දාගන්න ඕනේ නම්. Is it okay if I go? මම ගියාට කමක් නැද්ද? මම හෙට ආවට කමක් නැද්ද? Is it okay if I come tomorrow? මම ඔයාට කෝල් කරාට කමක් නැද්ද? Is it okay if I call you? මම ඔයාට කෝල් කරාට කමක් නැද්ද? Right? ඒ වගේ guys ලස්සනයි. යූස් කරන්න. Is it okay? කමක් නැද්ද? Okay, මම මෙතන වාඩි වුණාට කමක් නැද්ද? කොහොමද කියන්නේ? Is it okay if I sit here? Is it okay if I sit here? Right? මේවට කියන්නේ phrases guys. Spoken English වලදී ගොඩක් වටිනවා ඔයාට. Right? Spoken හදාගන්න නම් වචන පාඩම් කරලා වාක්‍ය පාඩම් කරලා මේක කරන්න බෑ. Phrases වලට හුරු වෙන්න ඕනේ. භාෂාවම තියෙන pattern එකට. Pattern එක අපි ලස්සනට මේ English Power Boost එක තුලින් ඔයාලට දෙනවා. Right? එහෙනම් අදම subscribe කරලා තියාගන්න යාළුවන්ට කියන්න. Right? We will give you nice lesson hereafter. ලස්සන පාඩම් ටිකක් දෙනවා ඔයාගේ English posh කරගන්න. Right? පුස් කරගන්න නෙමෙයි, පොෂ් කරගන්න. ලස්සනට කතා කරන්න අපිත් එක්ක සෙට් වෙන්න. Okay, see you in a nice next video. Okay, bye bye.